බාවෝස් කියලා. කැඩිලා යනවා. ඉතින් මම කියන්න හදන්නේ දරුවනේ, කවදාවත් අර ඇමීබාවෝස් වගේ නොකැඩී මේ ඔබේ එකමුතුව, මේ අර ඉංග්‍රීසියෙන් කියවනක් තියෙනවා, music is what you feel together. හැමදාම එකට ඉන්න කියන ඉල්ලීමත් කරමින් ඔබලා සමග මේ ගායනය කරන්න සූදානම්. ඉර නෑ වෙනස් වෙලා, හඳ නෑ වෙනස් වෙලා, ඉර හඳ දිවුරා පොරොන්දු වූ ඔබ ඇයි අද වෙනස් වෙලා? ලඳුනේ මා නම් තව නෑ වෙනස් වෙලා. ඔබේ දයාබර ඔබේ සෙනෙහබර වදන් දිගේ ආදිගු ගමනේ විඩා නිවන්නට නවාතැනක් විය සොඳුරියේ ඔබේ හද පෙර දිනයේ. ඉර නෑ වෙනස් වෙලා, හඳ නෑ වෙනස් වෙලා, ඉර හඳ දිවුරා පොරොන්දු වූ ඔබ ඇයි අද වෙනස් වෙලා? ලඳුනේ මා නම් තව නෑ වෙනස් වෙලා. ඉර හඳ යට මා තනි කර දමලා තව හිතකට පිය මනින බැයි සොඳුරිය මොහොතක් හිතන්න නැවති ඔබේ හිත ඔබටම කීකරු නෑ. ඉර නෑ වෙනස් වෙලා, හඳ නෑ වෙනස් වෙලා, ඉර හඳ දිවුරා පොරොන්දු වූ ඔබ ඇයි අද වෙනස් වෙලා? ලඳුනේ මා නම් තව නෑ වෙනස් වෙලා. ලඳුනේ මා නම් තව නෑ වෙනස් වෙලා. මෙවැනි සුදී වේදිකාවෙන් සමුගෙන යනවා ආදරණීය ගායන ශිල්පියා ප්‍රතිභාපූර්ණ ජ්‍යෙෂ්ඨ කලාකරුවා නිමල් ගුණසේකර. නිමල් ගුණසේකර කලාකරුවා වේදිකාවෙන් සමුගෙන යද්දී අම්මව බදාගෙන දුව ඉන්නවා, ඒ වගේම පුතාව බදාගෙන තාත්තා ඉන්නවා, තාත්තව බදාගෙන දුව ඉන්නවා. මේවා හරිම සුන්දර දේවල්. මේ වැස්සේ තෙමි තෙමි මේ තරුණ පිරිසට සුභාශිංසනය එකතු කරනවා. හරිම ආසයි ඔයාලගේ ගම බොහොම එකමුතුයි. ඒ නිසා මේ සුන්දර විද්‍යාදීපය වෑබඩ පුරවරේ සිට අපි මීළඟ ආදරණීය ගායන ශිල්පිනියත් එකතු කරන්න සූදානම් වෙනවා. ගායන ශිල්පිනිය සඳහා අද සාදර සමාදර අනුග්‍රහය එකතු කරන ඒ අනුග්‍රහක භාවිතා කරා යන්නට කලින් අපි සිහිපත් කරනවා මේ අවට විදුලි ආලෝකය සඳහා අනුග්‍රහය එකතු කළ බුද්ධික ප්‍රේමලාල් ගුරුගේ ගලවත්ත වෑබඩ බටහිර එතුමාට බෙහෙවින් ස්තුතියි. මොකද ගොඩාක් දේවල් කියන්න බෑ, කොල්ලෝ ටික කෙල්ලෝ ටික තෙමි තෙමි තමයි ප්‍රසන්ගේ නරඹන්නේ. ඒ නිසා මෙන්න යනවා ගායන ශිල්පිනිය සමග ආශිර්වාදාත්මක රාත්‍රිය ෆ්ලෑෂ් බොයි කලඑලි මංගල්‍යයේ සිට ගායනට එන ගායන ශිල්පිනිය සඳහා අනුග්‍රහය එකතු කරනවා ලක්මාල් සඳුන් සොයුරන්. ලක්මාල් සහ සඳුන් ඒ සොයුරන් දෙපළට අපි බෙහෙවින් ස්තුති පුද කරනවා වේදිකාවේ සිට. අපි මීට මාස කීපයකට උඩදී යනවා ලෙබනන් රාජ්‍යයට. ලෙබනන් රාජ්‍යයට ගියාම අර අපි එකම පවුලක් වගේ බොහොම ආදරෙන් වෙලෙනවා. ඒ ආදරෙන් වෙලෙද්දි අපිට කන්න උයලා දීලා, ඒ වගේම තේ එකක් හදලා දීලා අම්මා කෙනෙක් වගේ සහෝදරියක් වගේ අපිව බලාගත්තේ ඇය. ඒ නිසා ආදරෙන් අපි ඇයට මේ මොහොතේ කෘතගුණ සලකනවා. ඒ සුන්දර රංගන ශිල්පිනිය අද ගායන ශිල්පිනියක් විරාජමානව වේදිකාවට එනවා. එදා අපි ආස කළ මුතු තරංගා වේදිකාවේ ෆ්ලෑෂ් බොයි සමග, ෆ්ලෑෂ් බොයි සමග. ස්තුතියි. ආදරේ හිතනවා දැක්කම දෙවඟන වාගේ ලස්සනයි. පොඩ්ඩක් ඉන්න සුදෝ මං එනවා ළඟටම දැන් හොඳයි. ආදරේ හිතනවා දැක්කම දෙවඟන වාගේ ලස්සනයි. පොඩ්ඩක් ඉන්න සුදෝ මං එනවා ළඟටම දැන් හොඳයි. නඩලා දුසලා පුඩියා. ඔබ සොයා එන්නෙමි මා හදේ බෘංගයා හැංගුවේ ඇයි ප්‍රියේ මල් විලේ හංසයා. ඔබ සොයා එන්නෙමි මා හදේ බෘංගයා හැංගුවේ ඇයි ප්‍රියේ මල් විලේ හංසයා. හැංගුවේ ඇයි ප්‍රියේ මල් විලේ හංසයා. ආදරේ හිතනවා දැක්කම දෙවඟන වාගේ ලස්සනයි. පොඩ්ඩක් ඉන්න සුදු මං එනවා ළඟටම දැන් හොඳයි. ආදරේ හිතනවා දැක්කම දෙවඟන වාගේ ලස්සනයි. පොඩ්ඩක් ඉන්න සුදෝ මං එනවා ළඟටම දැන් හොඳයි. හැංගුවේ නෑ කිසි ඇත්තමයි මා ඔබෙන් මා සෙව් මා පැතු ආදරේ දැන් ලැබෙන්නේ. හැංගුවේ නෑ කිසි ඇත්තමයි මා ඔබෙන් මා සෙව් මා පැතු ආදරේ දැන් ලැබෙන්නේ. මා සෙව් මා පැතු ආදරේ දැන් ලැබෙන්නේ. ආදරේ හිතනවා දැක්කම දෙවඟන වාගේ ලස්සනයි. පොඩ්ඩක් ඉන්න සුදෝ මං එනවා ළඟටම දැන් හොඳයි. බොහොම ස්තුතියි. වසන්ත කාලය ලං වෙලා වගේ හිනහි හිනහින ඉන්න මුතු දිහා දැක්කහම අහන්න හිතෙනවා මුතු රංගන ශිල්පිනියක්. ඒ පැත්තෙන් ඒ කෝණයෙන් බැලුවොත් අද සංගීත කණ්ඩායම මං හිතන්නේ ලස්සනට ඉන්නවා. මොකද හිතෙන්නේ? ලස්සනට වගේම හොඳ දක්ෂයි කියලා හිතෙනවා. අලුත් කියලා හිතෙන්නේ නෑ අපිට නේ. ආධුනිකයි වගේ. ඉතින් සෝරි, ආධුනිකයි නෙමෙයි. ප්‍රවීණයි වගේ. ඉතින් මං හිතනවා මේ හොඳ අනාගතයක් තියෙයි කියලා. මම දන්න පොඩි දෙයින් මං කිව්වේ ඒක. හොඳයි, මුතු ලබා තව එක ගීතයක් හරි ගායනා කරන්න කියලා අපේ ඉන්දික ඇතුළු ඒ සංවිධායක මණ්ඩලයේ සියලු දෙනා බොහොම ආදරෙන් ඉල්ලනවා. ඉන්දික ලියනවඩුගේ තමයි අද ප්‍රධාන සංවිධායකයා. එතුමාටත් අපි බෙහෙවින් ස්තුති පුද කරනවා. ලක්මාල් සහ සඳුන් අනුග්‍රහ එකතු කරද්දී මුතු ඒ සුන්දර සංගීත කණ්ඩායම එක්ක ෆ්ලෑෂ් බොයි එක්ක යළිත් ගායනට අපි ආරාධනය කරනවා. ශිල්පිනී මුතු තරංගා වේදිකාවේ. බොහොම ස්තුතියි. සියලු දෙනාටම සුබ උදෑසනක් වේවා. අපි වේදිකාවෙන් සමුදෙනවා මුතු තරංගාට පැමිණීම අගය කොට සලකමින් අපි යන්නට සූදානම් වෙනවා මීළඟ ආදරණීය ගායන ශිල්පිනිය කරා අපි යන්නට සූදානම් වෙනවා. බොහොම ආදරෙන් අපේ ඉන්දික ලියනවඩුගේ අනුග්‍රහය එකතු කරලා බොහොම ආදරෙන් වේදිකාවට එකතු කරන හෙළ සිංහල සිනමා වංශ කතාව ටෙලි වෘත්තාන්තය ඒ වගේම මේ සියලුම ජන සන්නිවේදන මාධ්‍යයන් වල මේ දිනවල විකාශය වන අලුත් ටෙලි වෘත්තාන්ත වලට ගොඩාක් ටෙලි වෘත්තාන්ත වලට ඇයගේ හඬ මුසු වෙලා ඒ ගායන ශිල්පිනියක් විලස ඇයගේ ගීත එකතු වෙලා මෙන්න සිංහල දමිළ හින්දි ඕනෑම ගීතයක් ඇයට ගැයීමේ හැකියාව තිබෙනවා. විශේෂයෙන් අද මේ ප්‍රසන්ගයේ ඉන්දික ලියනවඩුගේ බොහොම ආදරෙන් එකතු කරන්නේ මේ සංගීත කණ්ඩායමේ ආදරණීය ශිල්පියෙකුගේ අක්කණ්ඩිය ඇයයි. ඒ නිසායි බොහොම ආදරෙන් ආරාධනා කරන්නේ. මෙන්න ලංකාවේ මේ දිනවල බොහොම දෙනෙක් ආස කරන ආදරය කරන ගායන ශිල්පිනිය. ගායනට එනවා ෆ්ලෑෂ් බොයි සමග මේධා ධනංජනි ධනංජනි ධනංජනි. කඩලා. බාලලියා මල් නටුවෙන් හබල් ගසාලා.. කරනා ලෝකේ සොයාලා. කිරිල්ල සද්දේ හා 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 හා. මැණික් ගැට අරන් පෙරලන පහළ ගල ගලා මාම නිල් දිය දහරක් වෙනවා. මමත් ඒ දියේ රන් රන් පාටින් දිලෙනා මාළුවෙක් වෙලා පීනනවා. අම්මා මටත් හරි හිතයි එහෙනම් අල්ල ගන්නවා මම රිදී දලක් වාගේ මැවෙනවා. ඔබේ දල සැපයි මම ඒ දලට මැදි වෙලා පෙම් ගීයක් කියා නටනවා. ඒ නෙළුම් මලේ වෙටි කඩලා ඔරුව සදාලා වලාකුළෙන් රුවල් දමාලා. මාළුනියා මල් නටුවෙන් හබල් ගසාලා පෙම් ගඟුලේ රැළ නගාලා. ඒ දුන්නෙන් ගොඩ වෙලා යමු නැලවිලා සුරංගනා ලෝකේ සොයාලා. අපි දේ දුන්නෙන් ගොඩ වෙලා යමු නැලවිලා සුරංගනා ලෝකේ සොයාලා. මෙවැනි ස්තුතියි මේධා ධනංජනී වේදිකාවෙන් සමුගෙන යනවා. අර කනිෂ්ක ප්‍රසාද් කියන ඒ අපූර්ව ශිල්පියාගේ අඛණ්ඩය අපි මේධාට ස්තුතිවන්ත වෙනවා වේදිකාවෙන් අද ගීත ගැයීමට එකතු වීම පිළිබඳව. අපි යන්නට සූදානම් වෙනවා මීළඟ ආදරණීය ගායන ශිල්පියා කරා. ඊට ප්‍රථම අපි සිහිපත් කරනවා අද මේ ප්‍රසංගය ඉදිරිපත් කිරීමේදී විශේෂයෙන් ප්‍රධාන අනුග්‍රාහක භවතා අපි ඉතාම ආදරෙන් සිහිපත් කරනවා ඉන්දික ලියනබඩුගේ ඉතාම ආදරෙන් යුතුව සිහිපත් කරනවා වේදිකාවේ සිට අපිට මේ ගායන ශිල්පියා ලබා දෙන්නේ අපේ උදේෂ් එරංග බොහොම ආදරණීය මිත්‍රයා, හිත හොඳ ව්‍යාපාරික මහත්මයා මේ පුරවරේ ජීවත් වෙමින් විශේෂයෙන්ම උදේෂ් එරංග අපිට ඉතාම ආදරෙන් එකතු කරන ඒ ගායන ශිල්පියා කරායි අපි යන්නට සූදානම. ALI engineering අධිපතිතුමා ඉතාම ආදරෙන් අපි සිහිපත් කරනවා උදේෂ් එරංග ඔබතුමා තමයි අද මේ ගායන ශිල්පියා සඳහා සාදර සමාදර පූර්ණ අනුග්‍රහය ලබා දෙන්නේ. මෙන්න එදා අපිට ඇහුණු මර්වින් ගී හඬ වර්තමානයේ වේදිකාවේ ජීවමාන කරන කවුරුත් ආස කරන ගායන ශිල්පියා මර්වින් ගී හඬේ ප්‍රතිජීවකයා ඔහුයි. මෙන්න එනවා ගායනට ෆ්ලෑෂ් බොයි සමග සොහාන් පෙරේරා පෙරේරා පෙරේරා. ආදරේ රන් බිඟුන් ඇසූ බඳුරා මල ඔබයි ළඳේ. ආදරේ රන් බිඟුන් ඇසූ කපුරු මල ඔබ තමයි ළඳේ. ආදරේ රන් බිඟුන් ඇසූ බඳුරා මල ඔබයි ළඳේ. ආදරේ රන් බිඟුන් ඇසූ කපුරු මල ඔබ තමයි ළඳේ. ගලන ගඟුලක් ලෙසින් දුටු ඔබයි මිරිඟුව පුවන් ඇසූ. ගලන ගඟුලක් ලෙසින් දුටු ඔබයි මිරිඟුව පුවන් ඇසූ. රසය ඇති කර පනත් නැසූ ඔබයි පැණි බිඳ විසක් මුසු. ආදරේ රන් බිඟුන් නැසූ බඳුරා මල ඔබයි ළඳේ. ආදරේ රන් බිඟුන් නැසූ අපුරු මල ඔබ තමයි ළඳේ. රුදුරු ලෙස කැළඹිලා හැම සුළඟ ඔබ වෙයි පහන් නිවූ. රුදුරු ලෙස කැළඹිලා හැම සුළඟ ඔබ වෙයි පහන් නිවූ. ලෙවන් කේවත් ළඳේසේ සුපුන් සඳ ඔබ තමයි මගේ.. ආදරේ රන් බිඟුන් නැසූ මధుරා මල ඔබයි ළඳ. ආදරේ රන් බිඟුන් නැසූ කපුරු මල ඔබ තමයි ළඳ. ආදරේ රන් බිඟුන් නැසූ මధుරා මල ඔබයි ළඳ. ආදරේ රන් බිඟුන් නැසූ කපුරු මල ඔබ තමයි ළඳ. රන් මේ වෙත පුරවා සොරටේ හොවා සිරිකත සෞරය පෙරමට මధు දෙපුල් සරහන අදේ දැවුල් පිස දෙමු නුඹයි ළඟේ. රන් මේ වෙත පුරවා සොරටේ හොවා සිරිකත සෞරය පෙරමට මధు දෙපුල් සරහන අදේ දැවුල් පිස දෙමු නුඹයි ළඟේ. නිසරුන් පෙරී වනවිල් සැදී පැවසූ හැඟුම් ආදරේ. තිසරුන් පෙරී වනවිල් සැදී පැවසූ හැඟුම් ආදරේ. සිසිලේ වෙලී පවනේදී පැන යා නොවේ මා රැඳී. රන් මේ වෙත පුරවා සොරටේ හොවා සිරිකත සෞදිය පෙරුමට මధు දෙපුල් සරහන අදේ දැවුල් පිස දෙමු නුඹයි ළඳේ. අඳුරේ වෙලී කඳුලේ ගැලී කැළඹූ පැතුම් සාගරේ. අඳුරේ වෙලී කඳුලේ ගැලී කැළඹූ පැතුම් සාගරේ. සඳ කැන් රිදී තෙරපී රැඳී පනමෙන් මැලී මා රැඳී. රන් මේ වෙත පුරවා සුරතේ හොවා සිරිකත සෞදිය පෙරුමට මధు දෙපුල් සරහන අදේ දැවුල් පිස දෙමු නුඹයි ළඳේ. රන් මේ වෙත පුරවා සුරතේ හොවා සිරිකත සෞදිය පෙරුමට මధు දෙපුල් සරහන අදේ දැවුල් පිස දෙමු නුඹයි ළඳේ. වේදිකාවේ අපේ ආදරණීය ගායන ශිල්පියා රැඳී සිටිනකොට තව එක ගීතයක් කිය හරි ඉල්ලුම් කරනවා. අපේ බොහොම හිත හොඳ මනුස්සයෙක් ඉන්නවා වේදිකාව ළඟ. එතුමා තමයි අනුග්‍රහය එකතු කරන්නේ. ALI engineering අධිපති උදේෂ් එරංග. උදේෂ් එරංග කියන ඒ තරුණ අපූර්ව ව්‍යාපාරික මහත්මයා, එතුමාගේ තිබෙන ඒ මනුෂ්‍යත්වයත් එක්ක අපි එතුමාට බොහොම ආදරෙයි. එතුමා දෙයක් ඉල්ලද්දී අපිට පැහැර හරින්නට බෑ. ඒ නිසා ඉන්දික ලියනබඩුගේ ප්‍රධාන ෆ්ලෑෂ් බොයි සමග යළිත් ගායනට ආරාධනය කරනවා. විශේෂයෙන්ම අපේ ALI engineering අධිපතිතුමාගේ විශේෂ ඉල්ලුම උදේෂ් නිසාම ගායනට එනවා. සොහාන් පෙරේරා යළිත් යළි යළි. ඔව්. අපේ මේ ආදර සහෝදර මල්ලිලා ටිකට අපි සුබ පතනවා. මොකද ඒගොල්ලෝ ලස්සන වැඩක් කරනවා. නමුත් හැමදේම එහෙමයි. මොකද ලස්සන දේවල් හැම ජීවිතේ සුන්දර වෙන්නේ අර ගඟක් ගලද්දි අර බාධක තියෙනවා වගේ තමයි. මොකද නිකම්ම ගලද්දි ගඟ ගැඹුරු පේන්නෙත් නෑ, ලස්සන පේන්නෙත් නෑ. ඒ වගේම මේගොල්ලන්ට වැස්ස බාධක මේ ඔක්කොම තියෙනවා. මොකද මම තව ඉන්නවා, තව නම නොකියන යාළුවෝ ගායකයෝ බොහොමයක් ඉන්නවා පල්ලෙහා. ඉතින් ඒ ගොඩක් අටහමාරේ රෑ අටහමාරේ ඉඳන් ඉන්නේ මේ ගීත ගායනා කරන්න මේ මල්ලිලාට සහයෝගයක් දෙන්න. නමුත් ඕගොල්ලොත් මේගොල්ලන්ට සහයෝගය දෙන්න මේ වැස්සේ කුඩේ තියාගෙන ඉන්න එකට බොහොම ස්තුතියි. ඒ වගේම මගේ හිත මිත්‍ර උදේශ් තමයි මේ මට ආරාධනා කරේ. ඉතින් උදේෂ්ටත් මම ස්තුතිවන්ත වෙනවා. මේ මගේ අවසාන ගීතය ගායනා කරනවා මල්ලිලත් එක්ක එකතු වෙලා. සඳ හිරුතරු පවතින තුරු අපි මැරෙන්නේ. අනග තරුණ බඹරුවක් අමර වරම අපට. අපි මැරෙන්නේ නෑ, අපි මැරෙන්නේ නෑ. සඳ හිරුතරු පවතින තුරු අපි මැරෙන්නේ නෑ. අනග තරුණ බඹරුවක් අමර වරම අපට. අපි මැරෙන්නේ නෑ, අපි මැරෙන්නේ නෑ. Come on, come on. කලක මෙහෙන් චුත වෙනවා, එළව ගිහින් වැජඹෙනවා, එළව ගිහින් වැජඹෙනවා. කලක මෙහෙන් චුත වෙනවා, කලක මෙහෙන් චුත වෙනවා, එළව ගිහින් වැජඹෙනවා, එළව ගිහින් වැජඹෙනවා. පෙළපත නම වෙනස් වෙලා ආයෙත් මෙලොවට එනවා. එහෙම මිසක් කිසිම දිනක අපි මැරෙන්නේ නෑ. සඳ හිරු තරු පවතින තුරු අපි මැරෙන්නේ නෑ. අනග තරුණ බඹරුවක් අමර වරම අපට. අපි මැරෙන්නේ නෑ, අපි මැරෙන්නේ නෑ. Come on. ඇරමිටියෙන් ඇවිදින්නෝ, ඇරමිටියෙන් ඇවිදින්නෝ, අපට එරෙහි වී එන්නෝ, අපට එරෙහි වී එන්නෝ, ඇරමිටියෙන් ඇවිදින්නෝ, ඇරමිටියෙන් ඇවිදින්නෝ, අපට එරෙහි වී එන්නෝ, අපට එරෙහි වී එන්නෝ. සීමා මා ඉම් වැට කොටු මේ කිසිවක් අපට නැtei. වැරදීමෙන් හුස්ම ගියත් අපි හඬන්නේ නෑ. සඳ හිරු තරු පවතින තුරු අපි මැරෙන්නේ නෑ. අනග තරුණ බඹරුවක් අමර වරම අපට. අපි මැරෙන්නේ නෑ, අපි මැරෙන්නේ නෑ. කොහොම ඉන්න? අපි මැරෙන්නේ නෑ, අපි මැරෙන්නේ. Come on, come on, here we go to the another one. Come on, come on. අපි මැරෙන්නේ නෑ. ලඳක් ලඳක් තුටිමි ලඳක්, ලඳක් ලඳක් තුටිමි ලඳක්, ලසන මලක් ආහා ලසන ලඳක්. ලඳක් ලඳක් තුටිමි ලඳක්, ලඳක් ලඳක් තුටිමි ලඳක්, ලසන මලක් ආහා ලසන ලඳක්. සුදට සුදේ ආහා ගවුම ඇඳන් ඉස්සසුමත් සුදට සුදයි. නෙතක බැලුම් සිත පොපියයි ඉර හඳ මිහි කතන ඈත කුමේ හද සැනසේ. දෙබෙම සලා ඉඟිපාමින් මුදු දෙපොලින් මා සනසයි. දෙබෙම සලා ඉඟිපාමින් මුදු දෙපොලින් මා සනසයි. බඹරු ඇදෙන මල් යහනක අඳුර නසන රන් පහනක. බඹරු ඇදෙන මල් යහනක අඳුර නසන රන් පහනක. ඈත කුමෙන් අද සැන ලඳක් ලඳක් තුටිමි ලඳක්, ලඳක් ලඳක් තුටිමි ලඳක්, ලසන මල ආහා ලසන ලඳක්. ලඳක් ලඳක් තුටිමි ලඳක්, ලඳක් ලඳක් තුටිමි ලඳක්, ලසන මල ආහා ලසන ලඳක්. Come on, come on. අල්ලගෙන මහද දිනූ ඇමරිලතා. කොමල සිනා නුරා බැලුම් මහද බැඳුණු සොඳුරු ලියෙක්. කොමල සිනා නුරා බැලුම් මහද බැඳුණු සොඳුරු ලියෙක්. ඈදකු මෙන් හද පැන ලඳක් ලඳක් තුටි මිලඳක් ලඳක් ලඳක් තුටි මිලඳක් ලසන මල ආහා ලසන ලඳක් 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 තුටි මිලඳක් ලඳක් ලඳක් තුටි මිලඳක් ලසන මල ආහා ලසන ලඳක්. සුදට සුදී ආහා ගවුම ඇඳන් ඉස්වැසුමත් සුදට සුදයි තෙතක බැලුම් සිත බොබියයි ඉර හඳ මිහි කතනල ඈදකු මෙන් හද සැනසේ ඈදකු මෙන් හද සැනසේ ඈදකු මෙන් හද සැනසේ. ස්තුතියි. පොඩි වැරදීමක් වුණා. ඉතින් ඒකට සමා වෙන්න ඕන ඩාන්ස් කරන කට්ටිය. මොකද සින්දුව මාරු වුණා. වේදිකාවෙන් සමුගන්නවා සොහාන් පෙරේරා. ප්‍රිය නෝනාභරණ මහත්වරුනි, අපි බෙහෙවින් ස්තුති පුද කරනවා ගායන ශිල්පියා සඳහා අනුග්‍රහ එකතු කර ALI engineering අධිපති උදේශ් රංග මැතිතුමාට, ඒ වගේම අද අපේ ප්‍රධාන ශබ්ද ඉංජිනේරුවරයා නාලක හෙට්ටිආරච්චි ප්‍රධාන ඔගීරෝ හඬ පවුලේ සියලුම කාර්ය මණ්ඩලයට අපි අනේක වාරයක් ස්තුති පුද කරනවා. ඒගොල්ලෝ තෙමි තෙමි වැස්සේ මේ ප්‍රසංගය සාර්ථක කරගන්න මේ ෆ්ලෑෂ් බොයි සංගීත කණ්ඩායමේ විශේෂ නායකයා අපි සිහිපත් කරනවා. අපේ ආදරණීය මිත්‍රයා වෙනුවෙන් බොහොම උත්සුක වෙලා වෙහෙසිලා කටයුතු කරනවා නාලක හෙට්ටිආරච්චි, ඒ වගේම අපේ විදුලි ආලෝක කරන ශිල්පියා චමින්ද ප්‍රධාන සියලුම මා නම් වශයෙන් සඳහන් කරන්නට හැකියාව මේ මොහොතේ නොමැති වුණත් ඒ සියලුම කාර්ය මණ්ඩලය බොහොම ආදරෙන් සිහිපත් කරනවා. ඒ වගේම විශේෂයෙන්ම අපේ වැලිවේරිය පොලිස් ස්ථානාධිපතිතුමා ඇතුළු සමස්ත කාර්ය මණ්ඩලය අපි ඉතාම අභිමානයෙන් යුතුව සිහිපත් කරනවා වේදිකාවේ සිට. ඒ සියලු කාර්ය මණ්ඩලය අපට ලබා දෙන දායකත්වය පිළිබඳව අපි ඉතාම අභිමානයෙන් යුතුව සිහිපත් කරනවා. මෙන්න අපි යන්නට සූදානම් වෙනවා මේ සුන්දර සංගීත කණ්ඩායම් නායකයා කරා. ඒ නායකයා කරා යන මොහොතේ ඒ ගායන ශිල්පියා සඳහා අනුග්‍රහය එකතු කරනවා පුෂ්ප කුමාර වෙත්තසිංහ මැතිතුමා. ඊට සම්බන්ධීකරණ දායකත්වය එකතු කරනවා කසුන් චතුරංග. කසුන් චතුරංගටත් බෙහෙවින් ස්තුතියි. පුෂ්ප කුමාර වෙත්තසිංහ මැතිතුමා තමයි අද සාදර සමාදර අනුග්‍රහය එකතු කරන්නේ ගායන ශිල්පියා සඳහා. ප්‍රිය නෝනාභරණ මහත්වරුනි, අපි සිහිපත් කරනවා ෆ්ලෑෂ් බොයිස් මේ කලඑළි මංගල්‍යයට අපේ ඉන්දික කියනවා බොහොම ස්තුතිවන්ත වෙන්න ඕනේ කියලා අපි මේ ගායන ශිල්පියාට විශේෂයෙන්ම කණ්ඩායම් නායකයාට. මොකද මෙයාට මේ දේවල් මං හිතන්නේ හොඳට හුරුයි. බොහොම කට්ට කාලා දුක් විඳලා මේ තැනට එයා ආපු නිසා එයා හරිම නිහතමානීව මේ ගායන ශිල්පීන්ට ඔහුගේ අවස්ථාව ළඟා දුන්නා, ලබා දුන්නා, ළඟා කර දුන්නා ගීත ගයන්නට. මොකද ඔහු එය තාම නිහතමානී නිසා. මෙන්න සංගීත කණ්ඩායමක් හරහා ඒ සංගීත කණ්ඩායම් අහුරට බොහොම ලස්සන තරුවක් පෑයුවා. ඒ සංගීත කණ්ඩායම් අහුර මැද ඕරා නිර්මාණය කළා. ඕරා නායක ගායක වාදක අපේ රණා රන්ශ්‍රී ජයවර්ධන එනවා කලඑළි මංකල්ලයට. කලඑළි මංකල්ලයට. ආයුබෝවන් රණා. ඔයා මං ගැන වැඩිද මන්ද කිව්වා. Thank you. Chandana මගේ යාළුවන්ට මෙච්චර කට්ටිය මෙච්චර වෙලා සින්දු කිව්වා. මං හිතන්නේ මගේ යුතුකමක් තියෙනවා. චූටි වචනයක් කියලා ඉන්න මගේ කොල්ලෝ සෙට් එකට ෆ්ලෑෂ් බොයිස්ලාට. රයිට්. ඒ වෙන මොකුත් නෙමේ. මේ ගමේ අපිට යුතුකමක් තියෙනවා. ගමෙන් සංගීත කණ්ඩායමක් බිහි වෙද්දි ඒ සංගීත කණ්ඩායමට දෙන්න පුළුවන් තල්ලුව උපරිමයෙන්ම දෙන්න. එතකොට තමයි ඉදිරි පරපුරට සංගීත කණ්ඩායමක් බිහි වෙන්නේ. ඒත් එක්කම මං මුලින්ම කියන්න ඕන ඉන්දික මල්ලි කො ඉන්දික මල්ලි? රණා චුට්ටක් එන්න. ඉන්දික මල්ලිත් ඉන්නවා. රණා මේ රණා කතා කරන වෙලාවේ කියන්න ඕනේ අපේ කීබෝඩ් වාදන ශිල්පියා ගිහානුත් ඇවිල්ලා ඉන්නවා. රණත් එක්ක එකතු වෙන්න. මේ ඉන්නේ ඉන්දික. ගිහාන් බය වෙන්න එපා. මගේ කොල්ලන්ට නටන්න සින්දු කීපයක් මං ගායනා කරන්නම්. හැබැයි මං බිම ඉඳන් දැකපු දෙයක් තමයි සංගීත කණ්ඩායමක් කලඑළි දක්වද්දී එයාලා මේ තෝරගෙන තියෙන සවුන්ඩ්ස්, ස්ටේජ්, ඒ වගේම ලයිට්ස්, කොස්ටියුම්ස්, ඒ වගේම තෝරගත්ත ගීත බොහොම පැහැදිලි අනාගතයකට තමයි පාර කියන්නේ. මොකද මමත් එහෙමයි ක්වොලිටි බඩු තෝරගන්න, ක්වොලිටි වැඩක් කරන්න අයිඩියා එකක් තියෙනවා කියන්නේ විෂන් එක හොඳ නම් මිෂන් එක අනිවාර්යෙන් සාර්ථකයි. ෆ්ලෑෂ් බොයිස්ලාට දෙන්න මගේ ගමේ කොළො සද්දේ. නියමයි. නියමයි ඉන්දික මල්ලි. හදවතින්ම සුබ පතනවා. මගේ යාළුවන්ට එක දෙයක් කියන්න. ප්‍රැක්ටිස් එක අනිවාර්යෙන් තියාගන්න. ප්‍රැක්ටිස් එක තමයි ඉම්පෝටන්ට්. ඊට අමතරව හොඳට සින්දු අහන්න. අනිත් එක හැම කෙනෙක්ටම ගරු කරන්න. හැම ශිල්පියෙක්ටම ගරු කරන්න. කවදාකවත් ගමන වරදින්නේ නෑ. නාලකයි ගොඩක් ස්තුතියි. ලස්සනට එනවා. එහෙමනම් අපි කොල්ලන්ට නටන්න ලස්සනට ඉස්සෙල්ලා පොඩි ලස්සන ආතල් එකේ ගීතයකට යන්. මේ. මගේ කොල්ලෝ සද්දයට අත උස්සලා. සිංගෝ මචං සේරු සේරු පෘතුගීසි බයිලා පාරු අපේ වරායට ගොඩ බැහැලා. අපි බැන්ජෝ පාර ටැමරින් බොංගෝ ගිටාර වැට දුන්නා රටම නලවලා. සිංගෝ මචං සේරු සේරු පෘතුගීසි බයිලා පාරු අපේ වරායට ගොඩ බැහැලා. අපි බැන්ජෝ පාර ටැමරින් බොංගෝ ගිටාර හඬ දුන්නා රටම නලවලා. Flash Boys. ඔන්න ඉතින් පටන් ගත්තා බයිලා සෙල්ලම. එළි වෙනකන් කරමු අපේ පුරුදු සෙල්ලම. මේක තමයි 87 කැකිරි සෙල්ලම. අනේ මේක තමයි ලංකාවට ඔබින සෙල්ලම. සිංගෝ මචං සේරු සේරු පෘතුගීසි බයිලා පාරු අපේ වරායට ගොඩ බැහැලා. කපිරිඤ්ඤා බැන්ජෝ පාර ටැමරින් බොංගෝ ගිටාර හඬ දුන්නා රටම නලවලා. හහා. ඔන්න සෙට් එක දෙමු මචං. ඔව් අත උස්සලා. අර සිලෝන් නාය සුල්තාන්ගේ නාන කාමරේ සබන් බෝල පුම්බනවා විනෝදෙට හුරේ. රොමියෝ වගේ ලං වෙනකොට අරාබි දොලේ අනේ කිස් එක දුන්නා ආයා එල්ලිලා කරේ. සිංගෝ මචං සේරු සේරු පෘතුගීසි බයිලා පාරු අපේ වරායට ගොඩ බැහැලා. කවිරිඤ්ඤ බැන්ජෝ පාර ටැමරින් බොංගෝ ගිටාර හඬ දුන්නා රටම නලවලා. උහේ කොමගේ කොල්ලෝ අත උස්සලා සද්දේ. හික්කඩුවේ සුදු ඇල්ලේ නම ගිය හිපියා ලණුවක් ගිලලා බැන්දා මෝදර ලුසියා සරමට බැහැලා සුද්දා බීමක් කසියා අනේ ඩෙනිම් ජීන්ස් ගහලා පැද්දෙනවා ලුසියා. සිංගෝ මචං සේරු සේරු පෘතුගීසි බයිලා පාරු අපේ වරායට ගොඩ බැහැලා. කබරිඤ්ඤ බැන්ජෝ පාර ටැමරින් බොංගෝ ගිටාර හඬ දුන්නා රටම නලවලා. සිංගෝ මචං සේරු සේරු පෘතුගීසි බයිලා පාරු අපේ වරායට ගොඩ බැහැලා. කබරිඤ්ඤ බැන්ජෝ පාර ටැමරින් බොංගෝ ගිටාර හඬ දුන්නා රටම නලවලා. අනේ හඬ දුන්නා රටම නලවලා. එතකොට හඬ දුන්නා ෆ්ලෑෂ් බොයිස්ලා වෝව් ගමම නලවලා. Thank you Nalaka. Technology එක මැක්සිමම් යූස් කරන කොන්සෝල් ඔපරේටර් කෙනෙක් අපේ නාලක අයියා. දෙන්නකෝ නාලකයාට අත්පොළසන් නාදයක්. එයා කාටවත් හොරෙන් වැහිලා ඉන්නේ. හරිම ආඩම්බරයි. මං පහුගිය සතියේ සිං කරා වෙන බෑන්ඩ් එකක් එක්ක ගොඩක් ෂෝ ගහපු බෑන්ඩ් එකක්. හැබැයි ඊට වඩා මාර මෂා මල්ලි උඩ. Thank you. හදවතින්ම සුබ පතනවා. අපි වෙනුවෙන් ගීත කීපයක් අල්ලලා අපි වෙනුවෙන් මහන්සි වෙලා කරාට ටීම් එකෙන් ඉල්ලීමක් කරනවා. නායකයාට හැම වෙලේම තල්ලුවක් දෙන්න. නායකයාට බෑ කවදාකවත් හරක් පට්ටියක් උඹුරෙන් ගොඩට ගෙනා වගේ තනියම අදින්න. කොල්ලන්ගේ සප් එකෙන් බෑන්ඩ් එක ලබන අවුරුද්දේ උඩ තියෙයි. එහෙමනම් මොන වගේ සින්දුවකටද යන්නේ අපි? පැද්දේ නෑ පුරා. රයිට් හොඳයි. මං හිතන්නේ ගමට ආඩම්බරයක්. මම අවුරුදු එකහමාරක් ඇතුළත ඕරා සංගීත කණ්ඩායම ගෙන ආවේ. ගියහන් මල්ලි මාත් එක්ක වැඩේ පටන් ගත්තේ. මේ අපි දෙන්න මුලින්ම මාත් එක්ක පටන් ගත්ත මගේ සාමාජිකයා ගියහන් මල්ලි වයිස් කැප්ටන් ඕරා එකේ. එහෙමනම් ඒ වගේම කොල්ලොත් එක්ක සපෝට් එකෙන් යන ගමනේ අපි යම් ෆ්ලෑෂ් බොයිස් එක තව ලස්සන ගීතයක්. මගේ ගමේ යාළුවෝ තව එකක් පොඩියක් ගමට. Thank you. කියන්නට මේ මං ආවේ. රෑනේ උන්ට හොරෙන් වරෙන් මගේ නෑනේ කැන්දෑගෙන යන්නට මේ මං ආවේ. ඩාන්ස් එකක් දාලා බලමුද? වැස්ස පුරා හතර වටේ රැහැ එවුන්ගේ දාන බැල්ම මාත් එක්ක නෑ හරියන්නේ. වැස්ස පුරා හතර වටේ රැහැ එවුන්ගේ දාන බැල්ම මාත් එක්ක නෑ හරියන්නේ. සඳ වගේ නුඹ රැයේ බැන්දේ සඳ නුඹ මගේ සඳ වගේ රැයේ නුඹ මගේ නැගේ. වැද්දේ රෑ පුරා කෝල පෑ නගා වැලට හොරෙන් වරෙන් මගේ සුදා. වැද්දේ රෑ පුරා කෝල පෑ නගා වැලට හොරෙන් වරෙන් මගේ සුදා. රෑනේ උන්ට හොරෙන් වරෙන් මගේ නෑනේ කැන්දාගෙන යන්නට මේ මං ආවේ. රෑනේ උන්ට හොරෙන් වරෙන් මගේ නෑනේ කැන්දාගෙන යන්නට මේ මං ආවේ. ඔහෝ අම්මෝ පොඩක් පැද්දිලා ගාමු, පොඩක් පැද්දිලා. ලස්සනයි සුන්දරයි උම්මා. හෙන හුරටවත් මම නෑ මේ බය වී ඉන්නේ. දෑවැද්දට කාසි ගෝනි මට නෑ ඕනේ. හෙන හුරටවත් මම නෑ මේ බය වී ඉන්නේ. දෑවැද්දට කාසි ගෝනි මට නෑ ඕනේ. සඳ මගේ නුඹ රැයේ වැද්දේ සඳ නුඹ මගේ සඳ වගේ රැයේ නුඹ මගේ නගේ. වැද්දේ රෑ පුරා කෝල පෑ නගා වැලට හොරෙන් වරෙන් මගේ සුදා. වැද්දේ රෑ පුරා කෝල පෑ නගා වැලට හොරෙන් වරෙන් මගේ සුදා. නෑනේ උන්ට හොරෙන් වරෙන් මගේ නෑනේ කැන්දාගෙන යන්නට මේ මං ආවේ. නෑනේ උන්ට හොරෙන් වරෙන් මගේ නෑනේ කැන්දාගෙන යන්නට මේ මං ආවේ. නෑනේ උන්ට හොරෙන් වරෙන් මගේ නෑනේ කැන්දාගෙන යන්නට මේ මං ආවේ. කෝ අපේ ෆ්ලෑෂ් කොල්ලන්ට සද්දේ? Flash boys, come on. පොඩි යුතුකමක් ඉෂ්ට කරන්න තියෙනවා. පුෂ්ප කුමාර අප ඔයාලා ගමේ අපේ ආදරණීය ව්‍යාපාරික මගේ හිතවතා. ඒත් එක්කම චතුවා ඉන්නවා බිම. චතුවක් කොට කවුරුත් දන්නේ නැහැ. කසුන් කිව්වමයි දන්නේ. චතු මගේ යාළුවා විෂන් කෑ වැඩ කරන කාලේ ඉඳන් චතුවයි පුෂ්ප කුමාර එකතු වෙලා තමයි මට එන්න කිව්වේ. බර පැනක් දැරුවේ පුෂ්ප කුමාර. ගොඩක් ස්තුතියි පුෂ්පෙට අපි වෙනුවෙන් අද දවසේ මේ දෙයක් කරුවට. එහෙමනම් අපේ බොයිස්ලත් එක්ක ඔන්න මල්ලියා ගහපන් මං අද ආවේ උඹේ ගැහිල්ලට සින්දු කියන්න. එහෙමනම් රයිට් අපි යන් තව ලස්සන ගීතයකට. අපේ බොයිස්ලා මොකද පෙඟිලාද ඉන්නේ? පෙඟිලාද ඉන්නේ? ඩාන්ස් කරන්න බැරිද? පෙඟිලාද? මදි මදි සද්දේ මදි ගම්පහ පැත්ත සද්දේ. නාලකයි සවුන්ඩ්ස් තරම් සද්දේ මදිද? කෝ සද්දේ කෝ සවුන්ඩ්ස් වලට වඩා මට ඕන සද්දේ මගේ යාළුවන්ගේ. කෝ සද්දේ? නියමයි නියමයි. ඒත් එක්කම මම මේ දැනුයි දැක්කේ අපේ බුලට් එක ඉන්නවා ගංගා වීඩියෝ ටීම් ලංකාවේ one of the best. Thank you Roy අයියා ඇතුළු රියාසි. මම හිතුවා මට අදත් ගැලවීමක් නැතුව ඇති කියලා. එන්න. කවුද? මෙයා තමයි හැමදාම ඇත්තටම අමාලි ඕරස් සංගීත කණ්ඩායමේ පළවෙනි ප්‍රසංගයේ ඉඳලා අද වෙනකම්ම අමාලියා සහෝදරියෙක් වගේ අපිත් එක්ක ඉන්නවා. එන්න අමාලි. ගොඩක් සන්තෝෂයි. බොහොම ස්තුතියි ඉන්දික මල්ලි. හොඳ ලස්සන දේවල් තෝරගෙන ක්වොලිටි දේවල් තෝරගෙන ෂෝ එක ලස්සන කරාට ගමේ. එහෙනම් අපි දෙන්න. එහෙනම් කොල්ලෝ ඊර්ෂ්‍යා කරන්න එපා. හරි. ඊර්ෂ්‍යා කරන්නත් එපා. මට මොකද්ද කියන්නේ? මේ මන් දන්නේ. ලැජ්ජයි. පිස්සු හැදෙනවා දැක්කහම. ගෙදරින් ගෙනාවේ. අම්මෝ. මිනිස්සු හැදෙන සල මෙයාව දැක්කම ගඟේ මාළු ඇඟේ නටනවා. ගන්නට ඔය අත දෙනවා නම් හිත සීනි නැතුව මම තේ බොනවා. පිස්සු හැදෙන සඳ මෙයාව දැක්කම ගඟේ මාළු ඇඟේ නටනවා. ගන්නට ඔය අත දෙනවා නම් හිත සීනි නැතුව මම තේ බොනවා. උඹ ගැන මම හිතලා හිතලා මගේ හිතට ගුල්ලෝ විදලා. මාටම පිස්සු මම දන්නේ බං. අනේ උදේ කියලා රෑ නැගිටලා උඹ බලන්න එන්න හිතලා. නින්දක් නෑ රෑ ජාමේ බං. මට නින්දක් නෑ රෑ ජාමේ බං. පිස්සු හැදෙන සඳ අමාලි දැක්කම ගඟේ මාළු ඇඟේ නටනවා. ගන්නට ඔය අත දෙනවා නම් හිත සීනි නැතුව මම තේ බොනවා. අම්බෝ ගස්සලා ගමු නගේ. පොල් රොටියක් හදන් කාලා තැඹිලි වතුර ටිකක් බීලා යමුකෝ දෙන්න හඳට පැනලා දැන්. කන්දක් උඩ ගෙයක් හදලා පොඩි කඩයක් දාන් ඉඳලා දරු පවුලක් හදාගනිමු බං. දරුවෝ පහයි. ලොකු දරු පවුලක් හදාගනිමු බං. දරුවෝ 1 2 පිස්සු හැදෙන සඳ අමාලි දැකම ගඟේ මාළු ඇඟේ නටනවා. ගන්නට ඔය අත දෙනවා නම් හිත අනේ සීනි නැතුව මම තේ බොනවා. පිස්සු හැදෙන සඳ ඔයාව දැකම ගඟේ මාළු ඇඟේ නටනවා. ගන්නට ඔය අත දෙනවා නම් හිත සීනි නැතුව මම තේ බොනවා. අනේ සීනි නැතුව මම තේ බොනවා. එතකොට සීනි නැතුව, සීනි නැතුව, සීනි නැතුව, සීනි නැතුව අකුරු කෑල්ලක් එක්ක වගේ මම තේ බොනවා. මලේ දැන් thank you. හොඳයි. මගේ කොල්ලන්ට නිකන් මෂා එකක් දැනුණා නම් දෙන්නකො නිකන් දඩ බඩ ගාලා අප්පුඩියා නිකන් එහෙමනේ දඩ බඩ ගාලා වුණා. නිකන් මේ කොල්ලෝ සෙට් එකට. චන්දන වේදිකාවේ අපේ රන්ශ්‍රී රණා අපි ආදරයට කතා කරන්නේ අපේ සංගීත කණ්ඩායම් නිර්මාතෘවරයා ඕරා සංගීත කණ්ඩායමේ නායකයා වේදිකාවේ ඉන්නකොට සංගීත කණ්ඩායමේ ඊටාම බැගෑපත් ඉල්ලීමක් තිබෙනවා අපේ ඉන්දිකගේ තව එක ගීතයක් පමණක් රණා ලබා ගායනා කරන්න කියලා. මොකද අපිට මේ ප්‍රසංගයේ කාලයත් බොහොම සීමිතයි. අපේ ස්ථානාධිපතිතුමා ඇතුළු සමස්ත කාර්ය මණ්ඩලය අපේ කාලය හමාර බව අපට දන්වනවා. එහෙත් රණා ආපු වෙලාවේ විශේෂයෙන් සංගීත කණ්ඩායමක නායකයෙක් ආපු වෙලාවේ ඒ ගායන ශිල්පියා ඒ නායකයා ලබා තව එක ගීතයක් හරි අනිවාර්යෙන් ගායනා කරවන්නට කියලා අපේ ඉන්දික ඉල්ලුම් කරනවා නායකයා. ඒ නිසා ඉන්දික ලියනවඩුගේ ඉතාම ආදරෙන් අපි සිහිපත් කරනවා. රණා පොඩ්ඩක් එන්නකෝ. මොකද හිතෙන්නේ සංගීත කණ්ඩායම? මම චන්දන මම ඒක තමයි කිව්වේ. මම බිම ඉඳන් මල්ලිලාගේ සෙෂන් එකම බලන් හිටියා. මම ෆ්ලෑෂ් බොයිස් කිව්වම එකක් කියන්න මල්ලි මම බිහි වුණේ ෆ්ලෑෂ් බෑක් එකෙන්. අපේ අශෝකත් ඉන්නවා බිම ෆ්ලෑෂ් බෑක් ශබ්ද පරිපාලක ශිල්පියා බිම ඉන්නවා අශෝක ගමේ යාළුවා. ෆ්ලෑෂ් බෑක් සංගීත කණ්ඩායම රටේ අද තැනක ඉන්නවා නම් ඒ ඉන්නේ රොෂාගේ තිබිච්ච දර්ශනය සහ කැපවීම හින්දා රොෂා බෑන්ඩ් එක දාද්දි අපිට කිව්වේ මල්ලි තව දෙයක්. කවදාවත් හිතන්න එපා බෑන්ඩ් එක තැනකට එන්න කවුරුත් උදව් කරයි කියලා. කිසිම කෙනෙක්ගේ උදව්වෙන් ආපු බෑන්ඩ් එකක් නෙමෙයි ඕරා කියන්නේ ෆ්ලෑෂ් බෑක් කියන්නේ. කොල්ලෝ ගහලා ආවේ. ගහලා ආපු තැන කාටවත් වට්ටන්න බෑ. මං කියන්නේ ගමේ කොල්ලන්ට කියන්නේ දෙන්න තල්ලුව ඉස්සරහට යන්න. හැබැයි කිසිම කෙනෙක්ගෙන් උදව් බලාපොරොත්තු වෙන්න එපා. අපි හරියට වැඩේ කරොත් අපිව සල්ලි දීලා ගන්නවාමයි. මං බලාපොරොත්තු වෙනවා අවුරුදු 3ක් යද්දි ෆ්ලෑෂ් බොයිස්ත් එක්ක ටීවී ෂෝ එක මට ගෙදර ඉඳන් දකින්න තිබුණොත් අන්න එදාට තමයි රණා සතුටු වෙන්නේ. සුබ පතනවා. ගුවන් විදුලිය රූපවාහිනිය ජය ගන්න කියලා චන්දන. සුබ වේවා. ඔයාගේ ඒ සුභාශිංසනය ඔවුන්ට හදවතට සාර්ථක වේවායි ප්‍රාර්ථනා කරමින් මෙන්න කලෙලි මංගල වේදිකාවේ මෙන්න යළිත් ඔබ ආස කරන ඔබේම ඔබේ රණා රන්ශ්‍රී. රන්ශ්‍රී. Thank you Chandana. Right. Thank you Chandana. Thank you Chandana. මම තව ටිකක් වෙලා හරි ඉන්නවා. හෙට උදේ අපි 10ට ඉන්න ඕන මීගමුව ජෙට් ඇන්ඩ් බ්ලූ අපිට වැඩක් තියෙනවා. ඒක හින්දායි මේ යන්න යන්නේ. එහෙමනම් අපි නටමු අවසාන ගීතයට උණුසුම් සුබ පැතුම් එක්ක ෆ්ලෑෂ් බොයිස් ලට. ඉන්දික මල්ලි ඉන්නවනේ. රයිට්. ගමේ ආදරයත් එක්ක යන ගමනේ ජය වේවා.. නතර වෙන්න මගේ බයිලා සොමිය මෙන්න. ගජරාමෙට ඔන්න දැන් කියනවා අහගන්න. බොරු වංශෙන් ඉන්න බිලි බොයිස්ලා දැනගන්න. මරු වැඩ පෙන්නන්න එපා නම විකුණන් කන්න. අජරාමර වෙන්න මගේ බයිලා සොමිය මෙන්න. ගජරාමෙට ඔන්න දැන් කියනවා අහගන්න. බොරු වංශෙන් ඉන්න බිලි බොයිස්ලා දැනගන්න. අනේ මරු වැඩ පෙන්නන්න එපා නම විකුණන් කන්න. ඔයා එන්න කුඩට එන්නකෝ. මේ අම්මා එන්න කුඩට එන්නකෝ. අනේ ඔයා ඔතන නටද්දි මට මොකද්ද වගේ එන්නකෝ. එන්නකෝ ඉක්මනට එන්න සින්දු ඉවර එන්න. එනවා එනවා එනවා. ආ එනවා. ඉස්සර බයිලා පොලේ හැප්පිලා තරඟ කළේ බොස්ලව උස්සලා බිම දාලා. පෙන්නලා නියම බලේ රජ වැඩ මමයි කළේ වටේම අලසක පතුරාලා. ලූලා නොමැති වලේ කනයා රජා බොලේ කියමන හරි බව පෙන්නාලා. පැටලිලා මකුළු දැලේ සමහරු වැටිලා මලේ කප් එක ගන්න ගිහින් බැරි බව වැටහිලා.